මේ වීඩියෝ එකෙන් කියන්නේ WhatsApp mod download කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේක ඔයාට කරන්න තියෙන්නේ Google එක හරහා තමයි. මෙතනින් ඔයාට ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේ කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා Google එක ඕපන් කරගෙන WhatsApp mod APK download කියලා සර්ච් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියට එන ලින්ක් එක. ඉතින් පළවෙනියට එන ලින්ක් එක නෙමෙයි, මෙතන දෙවෙනියට එන ලින්ක් එක download WhatsApp mods to you Android for free කියන ලින්ක් එක තමයි, ඔයාලා ක්ලික් කරගන්න ඕන. ඉතින්, ක්ලික් කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්, මේ වෙබ්සයිට් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්, WhatsApp stereo තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ෆයිල් සයිස් එකත් MB 86ක් විතර වෙනවා. ඊට පස්සේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ 2025 5 29. ඊට පස්සේ WhatsApp Plus එක, GB WhatsApp, JT WhatsApp තියෙනවා, FM WhatsApp එක, Yo WhatsApp, ඊට පස්සේ WhatsApp, Translate තියෙනවා, OG WhatsApp එක, WhatsApp Mix, WhatsApp Plus, Reborn තියෙනවා, Zoila WhatsApp, WAP WhatsApp, Fun, iOS WhatsApp. ඒවා නම්, වර්ෂන් ඇවිල්ලා නෑ 2023. WhatsApp Plus එක ඇවිල්ලා නෑ 2018 පස්සේ. ඊට පස්සේ මෙතන 2018 ඇවිල්ලා තියෙන WP එක. ඊට පස්සේ WhatsApp Black Gold එක ඇවිල්ලා තියෙනවා, Android version, ඒ කියන්නේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා අලුත් වර්ෂන් එක. TM WhatsApp එකේ ඇවිල්ලා තියෙනවා, ඒක තාම ඇවිල්ලා නෑ 2025 ජනවාරි වල ආවට පස්සේ ඇවිල්ලා නෑ. ඊට පස්සේ මෙතන WhatsApp Gold එක ඇවිල්ලා තියෙනවා 2025 5 22. JT WhatsApp එක 2024 ඒක වැඩ නෑ. ඊට පස්සේ GB WhatsApp Delta එකෙත්, ඒකත් නෑ. විසිපහේ දෙකයි දහය ඇවිල්ලා තියෙනවා WhatsApp GO එකේ. NS WhatsApp එකේ 2025 දෙකයි තුන. සයිබර් WhatsApp වැඩ නැතුව ඇති දැන් 2024 ආවට පස්සේ ඇවිල්ලාම නෑ අප්ඩේට් එක. WhatsApp Pro එකෙත් මේකේ අප්ඩේට් එකක් නෑ. AZ WhatsApp එකත් නෑ. මෙතන WhatsApp Talk එකේ ඒක 2019 ඇවිල්ලා තියෙන්නේ. මෙතන AR WhatsApp එකේ, අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා 2025 දෙකයි දහය. ඊට පස්සේ GB WhatsApp mini එක, ඒකත් වැඩ නෑ 2020 තමයි අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ WhatsApp Arab එකේ ඒකත්, මේක 2018 ඇවිල්ලා තියෙන්නේ. ඒ WhatsApp එකේ 2022 DM WhatsApp එකේ 2025 දෙකයි පහ ඇවිල්ලා තියෙනවා අප්ඩේට් එක මෙන්න මේ WhatsApp එකේ. DM WhatsApp. ඊට පස්සේ මෙතන මොඩ් වල ඇවිල්ලා නෑ අප්ඩේට්, අර උඩ තියෙන අප්ඩේට් එක විතරයි දීලා තියෙන්නේ. ඊට පස්සේ YM WhatsApp එකේ ඒකෙත් අප්ඩේට් එක, පෙබරවාරි වල ආවට පස්සේ ඇවිල්ලා නෑ. මෙතන ගොඩක්ම WhatsApp වල අප්ඩේට් ඇවිල්ලා නෑ. ඒ කියන්නේ මේ WhatsApp වැඩ කරන්නේ නැතුව ඇති. ඒකයි අප්ඩේට් ඇවිල්ලා නැත්තේ. ඉතින්, මේකෙන් ඔයාට මේ වෙබ්සයිට් එක හරහා ඔයාට මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් WhatsApp mod. ඉතින් වැඩ කරන WhatsApp mod ටික. ඉතින් මෙතන වැඩ කරන්නේ නැති ඒවා බොරු ඩවුන්ලෝඩ් කරලා වැඩක් නෑ. මේවා ඩවුන්ලෝඩ් කරන් ඩේටා අපරාධේ. ඊට පස්සේ ආයි අන්ඉන්ස්ටෝල් කරලා දාන්න වෙනවා. ඉතින්, මේකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙනවා. ඉතින් ගිහලා ඔයාලා වැඩ කරන WhatsApp එකක් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් හරි යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SNG Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් නම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.